සින්දුවල, කවිවල, ඔය සමහර සංගීත ප්‍රසංගවල මේ දම්පාට හරියට ගන්න ඕනේ. දම්පාට හැන්දෑව කියන එක ඒක නිකන් අපි සිම්බල් එකක් විදිහට කතා කරනවා. හරිද? මම හිතුවා ඇයි දම්පාට වෙන්නේ? ගොඩක් දෙනෙක් ආදරය කරද්දි බෙන්ච් එක ඉඳගෙන ඈත බලාගෙන අතින් අත අල්ලගෙන ඉන්නේ නැති. ෆිල්ම් හෝල් එකේ. අහස පේන්නේ නැද්ද? හෝල් එක නම් කළු පාටයි නේද? අහස පේන්නේ නෑනේ. පේනවා සමහර ෆිල්ම් හෝල් වල පේනවා අර හිල් වෙච්ච ගෙන්. මේ ප්‍රේමවන්තයා එයාට එකම ගානට ආදරය කරලා තියෙනවා. හැබැයි යම් දෙයක් නිසා මෙයා වෙන් වෙනවා. මෙයා කියන්නේ නෑ වෙන් වුණේ ඇයි, ඔයා මාව දාලා ගියා, ඒවා නෑ. හැබැයි මං හිතුවටත් වඩා ලස්සන දෙයක් ඔයා ලස්සන පණිවිඩයක් ඒ කවියෙන් දුන්නා. ඒ accept the change කියන එක මං කියන්නේ ඒක බුදු දහමෙත් එන සංකල්පේ නේද?.